අයිබෝන් ටීම් කොම්රේඩ් කියනකොට ඉතින් ඔයගොල්ලෝ දන්නවා ළමයින්ට අවශ්‍ය සියලුම ෆැසිලිටිස් ඒ වගේම ඒගොල්ලන්ට අවශ්‍ය ගුණාත්මක භාවය ගුරුවරුන්ගේ මේ සියල්ලක් දේවල් ගැන ටීම් කොම්රේඩ් සැලකිලිමත් වෙනවා. ඉතින් අද අපිත් එක්ක එකතු වෙනවා ටීම් කොම්රේඩ් එකේ ඉන්න අපේ තවත් දක්ෂ සිංහල ගුරුවරයෙක්. අයිබෝන් ශාම් සර්. අයිබෝන්. ඇත්තටම සර් අපි පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙමු. කවුද මේ ශාම් සර් කියන්නේ? මගේ නම ශාම්. ඉගෙන ගත්තේ කොළඹ සහිරා විද්‍යාලයේ. උසස් පෙළ කළයින් පස්සේ සම්බන්ධ වුණා මගේ ප්‍රථම උපාධිය කළ කැලණි විශ්වවිද්‍යාලයේ. ඒක මට අලුත් අත්දැකීමක් වුණා. ඊට පස්සේ උපාධියෙන් පස්සේ මම සම්බන්ධ වුණා මගේ පශ්චාත් උපාධි අධ්‍යාපන ලබන්න. ඒකත් කරගත් ඉහළම මට්ටමේ. ඊට පස්සේ පුරාවිද්‍යාව අධ්‍යයනය කළා. ඊට පස්සේ සිංහල මාස්ටර්ස් MA කරගත්තා කොළඹ විශ්වවිද්‍යාලයේ. ඒ වගේ මගේ විශේෂ ක්ෂේත්‍රය ගැන මට ලොකු ආසාවක් කැමැත්තක් කැක්කුමක් තියෙනවා. මං වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා ටීම් කොම්රේඩ් අපි ළඟ ඉන්නේ ගුණාත්මක භාවයෙන් ක්වොලිටි එකකින් ඒ වගේම ඒ ප්‍රවීණත්වයෙන් උසස් ගුරුවරු කියලා. ඒකට මේ සර් කියපු හැඳින්වීමම ප්‍රමාණවත්. අනිවාර්යෙන් පුරාවිද්‍යාවයි සිංහලයි කියද්දි නිකන් අර ගහට පොත්ත වගේ සාමාන්‍යයෙන් ඇලිච්ච සබ්ජෙක්ට් එකක් කියලාත් අපි කියනවා සර්. සර් එතකොට මේ සර් සිංහල ඉගෙන ගත්තේ. සර්ට අභියෝග මොනවද තිබ්බේ? සිංහල කියන්නේ සාමාන්‍ය මම දැන් මුස්ලිම් භක්තිකයෙක්. ඒ වුණාට ඉස්ලාම් කියන්නේ ආගම. සිංහල කියන්නේ භාෂාවනේ. ඒකත් එක්ක මේ කිසිම සම්බන්ධයක් නැහැ. ඉතින් අර සිංහල කියන්නේ අර ඇඟට අවශ්‍ය ලේ වගේ මම ආසාවෙන් ග්‍රහණය කරගත්තා. ඉතින් අභියෝග ඇති වුණේ නැහැ. හිතුව ගෙදර කතා කරන සිංහල භාෂාවෙන්. ඒක ලොකු ප්‍රශ්නයක් වුණේ නැහැ. කැමැත්තෙන් ආසාවෙන් කරගෙන ගියා. දැනට සර් අපේ මේ කට්ටියගේ දැන් ළමයින්ගේ අතර තියෙන මතයක් තමයි විචාර නැත්තම් ව්‍යාකරණ ඒගොල්ලන්ට අල්ල ගන්න අමාරුයි. නැත්තම් ඒ කට්ටියට එක ටිකක් පේපර් එකට ආවම පොඩ්ඩක් ලකුණු අඩු වෙන්නේ ඒ වලට කියලා ළමයි සාමාන්‍යයෙන් කතාවක් තියෙනවා. සර්ට ඒ ළමයින්ට මොකක්ද දෙන්න තියෙන උපදෙස? වැදගත්ම දේ තමයි උසස් සාමාන්‍ය පෙළ විභාගේ ඔයා ඒ 8ක් ගත්තත් තේරුම් නැහැ සිංහල විෂය ෆේල් නම්. එයාගේ මව් භාෂාවනේ. ඒකවත් දෙමළ තෝරගන්න එක සිංහල තෝරගන්න ඕනේ. එතකොට එයාගේ මේ ගමන් මාර්ගයේ ප්‍රධාන ආලෝකයේ සිංහල භාෂාව හා සාහිත්‍යය. නැවේ අර ප්‍රධාන සුක්කානම වගේ භාෂාවෙන් තොර එයාගේ ජීවිතේ කිසිම වැඩ අපි කියන සාමාන්‍ය සිංහල ව්‍යවහාරය කියනවා. අර හිස නැති මලකඳ කවන්දේ කියනවනේ. ඒ වගේ භාෂාවෙන් තොර පුද්ගලෙක් සිංහල භාෂාවෙන් නැති කෙනෙක්. ඒ කියන්නේ දෙමළ හෝ සිංහල දෙමළ හෝ වේවා සිංහල හෝ වේවා අනිවාර්යෙන් සමත් වෙන්නම ඕනේ. ඉතින් ඒක අභියෝගයක් නෙවෙයි. ආසාව කැමැත්ත රුචිකත්වයේ තියෙනවා නම් ලකුණු දෙකක් ගත්තු පුතෙක් දුවෙක් වුණත් ඒ ගත්තු අවස්ථාවන් තිබුණා. අවුරුදු දෙක අපි පෙන්නන පාරේ ගමන් කරන්න ඕනේ. තිත්ත කසායවල් බොන්න ඕනේ. කවි ටික පාඩම් කරන්න ඕනේ. විචාරවල අර හැඳිනීම කටපාඩම් කරන් එන්න ඕනේ. එහෙම කළා නම් ගොඩ යන්න පුළුවන්. කෙටින්ම කිව්වොත් සර් පෙන්නන පාරේ වැඩ ටික හරියටම කරොත් වැඩේ ගොඩ දාගන්න පුළුවන්. එච්චරයි තියෙන්නේ. සර් කතා කරද්දිම සිංහල වලට ආස නැති කෙනෙක් වුණත් එයාට අර ඉන්ට්‍රස්ට් එකක් ඇති වෙනවා. ඒ කියන වචන, ඒ කියන උපමා, ඒ තියෙන සාහිත්‍යයේ රුචිකත්වය ඉතාමත් හොඳට ඇඟට දැනෙනවා සර් කතා කරන විදිහත් එක්ක. එතකොට සර් මේ සමහර අය දැන් සමාජයේ කතා වෙනවා මේ සිංහල ඉගෙනගෙන මොනවා කරන්නද, වැඩක් තියනවද, ලෝකෙට ගිහිල්ලා මොනවද කරන්න පුළුවන් සිංහල ඉගෙන ගත්තා කියලා. සමාජයේ නොයෙකුත් දෙනා නොයෙකුත් මත කියනවා. සර් මොකක්ද දරන්නේ මේ මතය ගැන? දැන් උදාහරණයක් O level A9ක් ගත්ත පුතෙක් A level A3ක් ගත්ත කෙනෙක් දැන් රුසියාවට ගියා කියමුකෝ. එහිදී එයා ડોක්ටර් කෙනෙක් වුණත්, එයා ඉංජිනේරුවෙක් වුණත් එයාට එහෙදී කියන්න කිව්වා නම් ඔයාගේ රටේ ඔයාගේ භාෂාවෙන් ගීතයක් කියලා එයාට දෙමළ සින්දුව හින්දි සින්දුවක් කියන්න බෑ. අනිවාර්යයෙන්ම එයා සිංහල භාෂාව එතන නියෝජනය වෙන්න ඕනේ. එහෙම භාෂාවක් පහත් කරන්න කාටවත් හැකියාවකුත් නැහැ. අනික මේ මහා ලොකු රටවල් කියන රටවල් වල රාජ්‍ය නායකයෝ කතා කරන්නේ ඒ භාෂාව. රුසියන් භාෂාව ලෝකයේ අමාරු තුන්වෙනි භාෂාව. මාත් ඒ භාෂාව දන්නවා. වැඩේ කියන්නේ රටේ මිනිස්සු ගොඩක් ඉංග්‍රීසි භාෂාව දන්නේ නැහැ. එතන මේ සිංහල භාෂාව එහෙම භාෂාවක් පහත් කරලා කවදාවත් එහෙම ගොඩ යන්නත් බෑ. ඉතින් එයාගේ ජීවිතය හදාගන්න භාෂාවත් මාර පට්ට වැදගත් වෙනවා. ඒකයි. අනිත් එක අපිට තියෙන අනන්‍යතාවයක් සහ අපේ අර තියෙන සංස්කෘතිය ඉස්සරහට අරගෙන යන්න පුළුවන් එක අයිකන් එකක් විදියට කියලා අපිට කියන්න පුළුවන්. මොකද ලෝකේ තියෙන පැරණිතම භාෂාව. සර් දැන් අපේ ජෙනරේෂන් එකේ ළමයි එක්ක ගනුදෙනු කරනවානේ ගොඩක්. එතකොට දැන් මේ අම්මලා තාත්තලා නැත්තම් සමාජින්න අපේ මේ ආච්චිලා සීයලා කියනවා මේ තරුණ තරුණියෝ නැත්තම් කෙටිම භාෂාවෙන් කිව්වොත් මුන්ට පිස්සු කියලා කියනවා. නැත්තම් මේගොල්ලෝ ෆෝන් එකේම ඉන්නේ කියනවා. තාක්ෂණයට කොටු වෙලා කියලා කියනවා. සර් මොනවද දකින්නේ මේ පරම්පරාව ගැන? සර්ගේ අදහස මොන වගේද? මේගොල්ලෝගේ තියෙන
පොසිටිව් පැති මොනවද ඒ වගේ මේගොල්ලෝ තියෙන නෙගටිව් පැති මොනවද ඒකට සර්ට දෙන උත්තරේ මොකක්ද? සාමාන්‍යයෙන් ගඟක් ගලන් යනකොට උඩුගම්බලා පීනන්න බෑනේ. දැන් ලෝකයේ දැන් ගෝලීකරණය වෙද්දී දැන් සාමාන්‍ය අවුරුදු 4-5 ළමයාම දැන් එක මාධ්‍යන වලට හුරු වෙද්දී ඒකෙන් තොරව ජීවත් වෙන්න බෑ. එතකොට අනිවාර්යයෙන් මේක පළදායි යන්ද බිනක පාවිච්චි කරලා එයාට එයාගේ දාලා ජනමාධ්‍ය හෝ වේවා පරිගණක හෝ වේවා කැමති ආකාරයෙන් පාවිච්චි කරලා එයාට එයාගේ දැනුම වර්ධනය කරන්න හැකියාවක් කරගන්න පුළුවන්. අනිත් එක ඒක මේ ඒවා පාවිච්චි කළා කියලා සමාජ මාධ්‍ය ජාලාවන් ඒක අපිත් පාවිච්චි කරනවා. අපි දැනුමින් සන්නද්ධ වෙන්න බෑ. ඒක ලොකු වැරද්දක් නෙවෙයි. සමහර ළමයි කවි පාඩම් කරන්නෙත් අර නවීන තාක්ෂණ මෙවලම් පාවිච්චි කරමින්. එයා කැමති තාලයක් දාගත්තා. එයා ඒ අනුව පාඩම් කරගත්තා. එයා ෆෝන් එක අදාළ PDF එක දාගත්තා. අර සාම්ප්‍රදායික වනපොත් කිරීම ක්‍රම දැන් ඔක්කොම අලුත් වෙලා තියෙනවා. ඉතින් අපිත් කැමති ඒ වගේ ළමයි නවීන තාක්ෂණයට සම්බන්ධ මේ සන්නද්ධ වෙනවා. සන්නද්ධ වෙලා ඒක තමන්ගේ දියුණුවට උපයෝගී ධනාත්මක පැත්තට පාවිච්චි කරන්න තියෙනවා. ඔය සර් කියපු කතාව ඇත්තටම ප්‍රායෝගික තත්ත්වයේදී මම අත්දැකලා තිනවා. අපේ මේ සමහර අපේ දැන් මල්ලිලා නංගිලා ඒ කට්ටිය බස් එකේ යන ගමන් අර සර් කියපු එක රෙකෝඩ් කරන් ඇවිල්ලා ඉයර්ෆෝන් දෙකේ ගහගෙන අහගෙන යනවා. ඒ වගේ සමහර අය රැප් එකක් විදිහට සමහර කවි සිංහල සාහිත්‍යයේ තියෙන ඒවා භාවිතා කරනවා. එතකොට මේ ලෝකේ තියෙන අලුත් මෙවලම් තමන්ගේ දියුණුවට පාවිච්චි කරනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ තමන් මත. අනිවාර්යයෙන්. තමන් දැනගන්න ඕන එක තීරණය කරන්න. ඊට පස්සේ සර් මේ ජෙන්සි නැත්තම් මේ අලුත් පරම්පරාවේ ළමයි එක්ක ගනුදෙනු කරන දෙමව්පියන්ට සර්ට මොකද්ද කියන්න තියෙන්නේ? ඒගොල්ලෝ සමහරලාට ලොකු බල අරගලවල ගෙදර ඉන්න පුළුවන් ඒ ළමයි එක්ක. දෙමාපියන් මුලින්ම කියන්නේ මගේ පුතා ඉගෙන ගන්නවා ටියුෂන් පන්ති යනවා. එයා එහෙම ඒ මතය මත ඉන්නේ නැතුව දරුවන්ට සීමා මායිම් පනවලා ඒ කියන්නේ ධනාත්මක පැත්තෙන් බලලා අම්මා තාත්තා සම්බන්ධ වෙන්න ඕනේ. ටියුෂන් පන්ති යවුවා ඉස්කෝලේ යවුවා පන්ති බාර ගුරුවරයා බලාගෙන මමත් දැන් ඉස්කෝලේ උගන්වන ගුරුවරයෙක්. එතකොට සමහර දරුවන්ගේ ප්‍රශ්න අපිට ඇවිල්ලා කියනවා. එතකොට දෙමාපියන් කියනවා සර් මං කිව්වා කියලා කියන්න එපා. ඒ කියන්නේ සමහර දෙමාපියන් දරුවන්ටත් බයයි. එහෙම වෙන්නේ නැතුව තමාගේ ආදරණීය පුතා අර සීමා මායිම් දීලා පොඩි අධීක්ෂණයක් කරලා චුට්ට හොයලා බැලුවා නම් ඒ ළමයා නිවැරදි පාරයයි. දැන් නූතන අධ්‍යාපන ක්‍රමයමයි අපි දැන් මේ ගත කරන්නේ ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමයක්. දරුවන්ට පාර පෙන්නවා අපි චුට්ටක් මඟ පෙන්නවා වැරදි නිවැරදි හදා දුන්න එච්චරයි තියෙන්නේ. අර කලින් වගේ ඔළුවල පෙවීමේ අර මේ ගුරු ගෙදර ක්‍රමය දැන් නැති වෙලා ගිහින් තියෙනවා. ඒ ළමයින්ට දෙන්න ඕන නිදහස දීලා සීමා මායිම් ටික පෙන්නලා ළමයිව අධීක්ෂණය කරා නම් තහංචි පනවන්න හොඳත් නෑ. දැන් උදාහරණයක් කිව්වොත් දැන් දවසක් මගේ පන්තියේ පේරන්ට් කෙනෙක් කියනවා මේ ඉස්කෝලේ සර් මේ පුතා සර් පැය 3-4ක් හැම වෙලේම PUBG ගහනවා ෆ්‍රී ෆයර් ගහනවා. දැන් පේරන්ට්ස් ඩේ වල දැන් මම දැන් බැලුවා දැන් මේ අම්මා දැන් මගෙන් හොඳ උත්තර බලාපොරොත්තු වෙලා ඇති. මං කිව්වා ඉතින් අම්මා හොඳයිනේ. ඉතින් පුතාව පැය 3ක් ශ්‍රී ලංකාව නොවින් පැය 3ක්ද? ඔයා පැය 4ක් ශ්‍රී ලංකාව කරන්නේ. දැන් අම්මා දැන් මාව දැන් අමුතු කෝණකින් බලන්න පටන් ගත්තා. ඊපස්සේ මං කිව්වා ඊට පස්සේ පුතාව පැය 4ක් ශ්‍රී ලංකාව කරනවා නම් තමුන් වහන්සේ පැය 5ක්වත් පාඩම් කරන්න ඕනේ. දැන් මම දැන් පැය 4ට එපා කියලා කිව්වොත් එයා වෙන ක්‍රමයකින් එයාගේ ආවේග පිට කරන්න එයා පුරුදු වෙනවා. ඒක අපිට අර මනෝවිද්‍යාවෙන් උගන්වන්නේ ඒකයි අපිට. දරුවට එකපාරට පාගලා දාන්න නැතුව එයාගේ මාර්ගෙන් ගිහිල්ලා එයාව සූක්ෂමව අර නිවැරදි මාර්ග ගැනීම කලාව අපිත් දැන් ප්‍රගුණ කරලා ඉන්නේ. සිංහල කියන්නේ කොච්චර සුන්දරද ඒ වගේමයි අපේ ශාම්සගේ අදහස් ඊට වැඩිය සුන්දරයි කියලා අපිට කියන්න පුළුවන්. ඊට පස්සේ සර් මේ ඇයි ළමයෙක් සර් ගාවට 10-11 සිංහල ඉගෙන ගන්න ඉන්න ඕනේ? මට නම් මේක කතා කරපු ටිකම ඇති. සර්ගේ තියෙන ප්‍රවීණත්වය සහ ඒ තියෙන විෂය උගන්වන විදිය හිතා ගන්න. සර් අපි බලන් ඉන්න කෙනෙක්ටත් කියමු. සාමාන්‍යයෙන් දැන් සිංහල පන්ති ගොඩක් කරනවා. ගොඩක් ගුරුවරු ඉන්න හැම එක්කෙනම දැන් ඒ හැම එක්කෙනාම ගුරුවරු. අපිට එහෙම අඩුපාඩු කියන මට නම් කිසිම අයිතියකුත් නැහැ. මම කියන්නෙත් නැහැ. පුරුද්දකුත් නැහැ. මම කියන්නේ මම උගන්වන්නේ සිංහල භාෂාව සාහිත්‍ය මටම ආවේනික ක්‍රමයකට. උදාහරණයක් කිව්වොත් මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර්ස් භාවිත කරලා. දැන් සතරගන් මන්ත්‍රණයේ පාඩම කරද්දී මහෞෂධ පඬිතුමාණන් ගැන අර වචන වලින් ලියන්න කලින් එයාගේ හිතේ පින්තූර වලින් චිත්‍රූපමවල අපි උගන්වලා හමාරයි. එතකොට අපි ඒ වගේ නවීන ක්‍රම ඒ වගේම කටපාඩම් කිරීමේ ඒ කියන්නේ සමහර දේවල් කෙටියෙන් මතක තබා ගැනීමේ ක්‍රම ඒ වගේම මුලින් අග දක්වා ළමයින්ට උගන්වන්නෙත් තනිකර මල්ටිමීඩියා ක්‍රම පාවිච්චි කරලා වෙන අලංකාර නිබන්ධන භාවිත ස්ථානීය පරීක්ෂණ එකපාරට උගන් නවත්තලා එකපාරට ප්‍රශ්න පහක් දෙන උත්තර ලියන්න කියලා. ඒ වගේ
අපි කියන ඒවට සාමාන්‍යයෙන් කියන ස්පොට් ටෙස්ට් අපි ඒ වගේ විභාග තියෙනවා. ළමයි අපි මට්ටම් අපි හදනවා. ඒ වගේම මේ දක්වා හැම අවුරුද්දකම සාමාන්‍ය දරුවෙක් දෙන්නෙක් හැර අනිත් ඔක්කොමල්ලා ABC සාමාර්ථයන් ගන්නවා. සාමාර්ථයක් දාගන්න ඕන නම් කෙටියෙන්ම කිව්වොත් සිංහල ගොඩ දාගන්න ඕන නම් එන්න තියෙන්නේ අන්සර් සර් ගාවට. සර් කෙනෙක් සර්ව සම්බන්ධ කරගන්නව නම් කොහොමද සර්ව කන්ටැක්ට් කරගන්නේ? ඉතින් ටීම් කොම්රේඩ් එන්න පුළුවන්. ඒ වගේ මගේ දුරකථන අංකය මම දෙන්න 073 26 33 57 සම්බන්ධ වෙන්න කතා කරන්න. තව මේ O level ළමට තව මාස එකමාරයි තියෙන්නේ. ඉතින් ඔය මාස එකමාර හරියට වැඩේ කරගත්තත් හැමදාම කියන දේ ඇඩ්මිෂන් කාඩ් එක ආවයින් පස්සෙත් පුතේ ඇඩ්මිෂන් කාඩ් එක ආවයින් පස්සෙත් උඹට කාලේ තියෙනවා සති දෙකක් හෝ තුනක් මහන්සි වුණා නම් ඔයාට ඒ නම් ගන්න අමාරුම සති දෙකකින් ඔයාට 100%ක්වත් ගන්න හැකියාවක් තියෙනවා. අදිෂ්ඨානය තියෙනවා නම් සර්ලා සූදානම් ඔයාට පාර පෙන්වන්න. ඔයාට තියෙන්නේ පෙන්නන පාරේ හරියට ගමන් කිරීමම පමණයි නේද සර්? ඉතින් සිංහල ගොඩ දාගන්න ඕනේ. සිංහල ඔයා ඉන්නේ ඇත්තම පාඩම් නොකරපු තත්ත්වෙද? සිංහල මතක නැද්ද? සිංහල ගොඩ දාගන්න ඕනේද? ව්‍යාකරණ පැටලිලාද? එහෙනම් කතා කරන ටීම් කොම්රේඩ් අපිට ශාම් සර් ඉන්නවා අපිත් එක්ක. එහෙනම් සර් බොහොම ස්තුතියි. තවත් මේ වගේ වැඩසටහනකින් හම්බෙමු. ආයුබෝවන්.